පින්වත්නි අපගේ ආරාධනාව පරිදි මෙම ධර්ම මණ්ඩපයට වැඩම වාදල ආරණ්‍ය වාසී පූජ්‍ය ධම්මානන්ද හිමිපාණන් වහන්සේට ඊතා ගෞරවයෙන් දහත්වට්ටිය පූජා කර අප කෙරෙහි අනුකම්පාවෙන් ධර්ම දේශනාව පවත්වන ලෙස ඊතා ගෞරවයෙන් ආරාධනා කර සිටිමු. සාදු සාදු සාදු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද මම ඔබලාට දේශනා කිරීමට සිතාගත්තා තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කළා වූ ඒ සත්‍ය ඇත්ත මෛත්‍රිය ගැන ඔබලාට කෙටියෙන් දේශනා කිරීම සඳහා පින්වත් අද ලෝකයේ ගොඩාක් ජනතාව මෛත්‍රී භාවනාව කරනවානි. හැබැයි ඒ සියලු දෙනාම ගත්තාම ඔබලා සිතල බලන්ට කවුද හරියට මෛත්‍රී භාවනාව කරන්නේ? ඒ කරන මෛත්‍රිය හරි මෛත්‍රී භාවනාවක්ද කියලා ඔබ පොඩ්ඩක් සිතා බලන්න.
අද සිල් සමාදන් වෙන්න ආවත් මෛත්‍රිය කරන ජනතාව ගත්තාම භාවනාවක් වශයෙන් මේ මෛත්‍රිය වඩනවා පින්වතුන්. ඔබ කරන වූ මෛත්‍රිය වඩන වූ මෛත්‍රිය ගැන පොඩ්ඩක් ඔබලා සිතා බලන්ට. ඔබ සියලු දෙනාම කියන්නේ පින්වත්නි මම නිදුක් වේවා, මම නිරෝගී වේවා, මම සුවපත් වේවා, මම දුකින් නිදහස් වේවා, මට ලෙඩ දුක් නැති වේවා, දුක් කරදර නැති වේවා. මේ ආකාරයට ඔබලා ප්‍රාර්ථනා කරනවා. ඔබලා කියනවා වාඩි වෙලා ස්පියාගෙන හෝ මේ ආකාරයට නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, ලෙඩ දුක නැති වේවා, දුක් කරදර නැති වේවා. මෙහෙම ඔබලා කියනවනේ. ඒ වගේ ඔබලා කියනවා මා මෙන්ම කවුරු හරි කෙනෙක් අරගෙන හෝ පුද්ගලයෙක් අනුසාරයෙන් හෝ ලෝසපතල සියලු සත්‍යයන් කෙරෙහි හෝ උතුරු දිසාවේ හෝ සියලු දිසාවල් ගැන ද පුද්ගලයෝ ගැනද සියලු සත්‍යයන් කෙරෙහිද මා මෙන්ම සියලු සත්වෝ නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදෙත්වා, ලෙඩ දුක් නොම වේවා, දුක් කරදර නොම වේවා, යහපතෙන් ජීවත් වෙන්න ලැබේවා, යහපතක්ම උදාපත් වේවා, ශාන්ත සුවයට පැමිණේවා කියලා ඔබලා ප්‍රාර්ථනා කරනවනේ, කියනවනේ. ඒ වගේ යම්කිසි කෙනෙක් අරගෙන උදාහරණයක් වශයෙන් භාවනා කරන පුද්ගලයා, මෛත්‍රී කරන පුද්ගලයා තමන්ගේ අම්මා ගත්තොත් මගේ අම්මා නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදෙත්වා, ලෙඩ දුක් නැති වේවා, සැපතට පැමිණේවා, ශාන්ත සුවයට පැමිණේවා කියලා ඔබලා ප්‍රාර්ථනා කරනවා. ඔබලා කටින් ඒවා සද්ගායනා කරනවා. හැබැයි පින්වත්නි පොඩ්ඩක් මේක ගැන අවධානය යොමු කරන්න. ඔබලා පන්සලකට පුදබිමකට ගිහිල්ලා හෝ නිවසේ හෝ තවත් තැනක හෝ කොතනක හෝ වේවා, අරණ්‍යක වේවා, රුක්ක මූලයක වේවා, ශුන්‍යාගාරයක වේවා, කොතන හරි ගිහිල්ලා වාඩි වෙලා හෝ සිටගෙන හෝ සතර ඉරියව්වෙන් ඔබලා මා ඉස්සරලා දේශනා කරපු ආකාරයට ඔය හරියට ඔය විදිහට සද්ගායනා කරනවා. දැන් ඔබ එසේ සද්ගායනා කරාට ඔබ කියනවා සියලු සත්වෝ නිදුක් වෙත්වා, නිරෝගී වේවා කියලා. ඔබ කියනවා මම නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා කියලා. මේ ලෝකේ කවුද පින්වත්නි මම නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වේවා කියලා කිව්වට සුවපත් වෙලා තියෙන්නේ? මෛත්‍රී එහෙම කියන ඔබම බලන්න ඔබ ගැන. ඔබ එහෙම කටින් කිව්වට ඔබ සුවපත් වෙලා තියෙනවද? ලෙඩ දුක් නොවේවා කිව්වට ඔබට ලෙඩ දුක් නොහැදී තියෙනවද? දුක් කරදර නොවේවා කියලා
කිව්වට ඔබට දුක් කරදර නොවි තියෙනවද? හරියට ඔබට කන්ට ලැබේවා කීකේ තැනකට වෙලා ඉඳගෙන හිටියොත් ඔබට කන්ට ලැබෙයිද? ඔබ බඩගින්නේ මැරෙනකන් මිය පරලෝ යනකන් ඔබට මතුර ඉන්ට වෙනවා ගිරව් වගේ. එහෙනම් ඔබ සුවපත් වෙන්නේ නැත්තම් ඔබේ ලෙඩ දුක් මෙහෙම කිව්වට හොඳ වුණේ නැත්තම් සපතට පැමිණේවා කියලා කිව්වට ඔබ සපතට පැමිණුවේ නැත්තම් භාවනා කරලා යනකොට ඔබට දුකක් සිද්ධ වෙනවා නම් ඔබ කියන දේ ඔබ මතුරන දේ හරිද කියලා පොඩ්ඩක් සිතා බලන්න. මම සුවපත් වේවා, දුකින් මිදෙත්වා, නිරෝගී වේවා, සපතට පැමිණේවා, සුරහතුරු නැති වේවා, දුක්ගිනි නිවේවා, ලෙඩ දුක් දුරු වේවා කියලා ඔබ ප්‍රාර්ථනා කරනකොට ඔබ සුවපත් වෙන්නේ නැත්නම් ඔබ කොහොමද අනුන් සුවපත් කරන්නේ? එසේනම් පින්වත්නි, අපගේ සම්මා සම්බුදු තථාගතයන් වහන්සේ ලෝකෙට අග්‍ර වූ ශ්‍රමණයන්ටද, බ්‍රහ්මයන්ටද, යක්ෂයන්ටද, මරුන්ටද, බඹුන්ටද, ලෝකේ සියල්ලන්ටම අග්‍ර වූ අසම සම වූ තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේ එහෙනම් එසේ වාඩි වෙලා ඔහොම දේශනා කරයි නේද? එහෙනම් එසේ අනන්ත අප්‍රමාණ සක්වලට අග්‍ර වූ අසම සම වූ තථාගත පියාණන් වහන්සේට තිබ්බනි පින්වත්නි මේ ලෝකේ සියලු දෙනාට ඔය වගේ මෛත්‍රිය කරලා නිදහස් කරන්න. තිබ්බනි දුකින් නිදහස් වේවා, සැපතට පැමිණේවා, ලෙඩ දුක් නොවේවා, දුක් කරදර නොවේවා, මරණයටපත් නොවේවා කියලා ප්‍රාර්ථනා කරන්න තිබ්බනි. එහෙනම් මහා රාතුන් වහන්සේලාට ප්‍රාර්ථනා කරන්න තිබ්බනි. එහෙනම් මේ ලෝකෙ ඔක්කොම අද සුවපත් වෙලානේ. මේ ලෝකෙ ඔක්කොටම අද එහෙනම් ලෙඩ නැති වෙලානේ. ලෙඩ හැදුන අවස්ථාවේදී කාශ්‍යප මහරහතන් වහන්සේටද, මුගලන් මහරහතන් වහන්සේටද, ආනන්ද ආමඳුරවන්ටද ඒ වගේ දේශනා තියෙනවා. ලෙඩ වුණ අවස්ථාවල කස්සප තෙර බුද්ධංගේ මේවා දේශනා කරා. එහෙනම් බුදු පියාණන් වහන්සේට ඈත ඉඳලා එතෙන්ට වඩින්න නැතුව වැඩ සිටින ජේතවනාරාමයේ ඉඳල්ම කියන්න තිබ්බනි සුවපත් වේවා, නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වෙත්වා කියලා. ලෙඩ දුක් නොවේවා කියලා. එහෙමනම් හොඳ වෙනවනේ. ඒක නොවන බව ඔබලට වැටහෙනවා ඇති, තේරෙනවා ඇති. එහෙමනම් තිබ්බනේ තමන්ගේ මාතෘ දිව්‍ය රාජයාට, තමාගේ අම්මාට තවතිසා භවනට යන්නේ නැතුව, ධර්ම දේශනා කරන්නේ නැතුව සුවපත් වේවා, නිදුක් වෙත්වා, නිරෝගී වේවා කියන්ට යසෝදරාවට එසේ කරන්න තිබ්බනේ. පුංචි රාහුලට එසේ කරන්න තිබ්බනේ. ලෝකයට මෙහි එසේ පතල කරන්න තිබ්බනේ. පින්වත්නි, අද මෛත්‍රී කරනවා මිනිස්සු. පන්සල් වලට යනවා, පුදුබිම් වලට යනවා, කොහේ හරි ගිහිල්ලා භාවනා කරනවා කියලා, මෛත්‍රී කරනවා කියලා ඔය ඉහළින්ම දේශනා කරපු ආකාරයට මම සුවපත් වේවා, නිදුක් වෙත්වා, නිරෝගී වේවා කියලා සමහරවිට පැය ගාණක් හෝ දවසම හෝ කීක ඉඳලා හැන්දෑවෙනකොට ගෙදරට එනවා.
හැබැයි සමාජයට පැය භාගයක් හමාරක් වෙන්නත් පුළුවන්. පැය දෙකක් වෙන්නත් පුළුවන්. මෛත්‍රිය කරන්නේ සියලු සත්ත්වෝ සුවපත් වේවා කියලා. හැබැයි ඒ භාවනාව කරන් ඉඳගත් වෙලාවේ ඉඳලා සිතින් අනුන්ට වෛර ක්‍රෝධ දේශ කර කර තමයි එසේ කියන්නේ. එහෙම නැත්තම් භාවනාව ඉවරලා පැත්තකට වෙලා සම්ප්‍රප්ලාප දෙතිස් කතා කරනවා. මෛත්‍රී කරලා ඉවර වෙනකොට කවුරු හරි බැන්නොත් එහෙම සමහරිට ළඟ තියෙන පුළු පාරක්කින් පුල්ලකින් හරි සමහරිට ගහන්ට වෙන්නත් පුළුවන්. අනුන්ට අනුම්පද කියනවා. සමහර විට එනකොට තියෙන දෙයක් පන්සලේ තියෙන දෙයක් හෝ තැනක තියෙන දෙයක් හෝ මල්ලත්තක් හෝ තවත් දෙයක් දැහැගෙන හොරකම් කරගෙන තමයි එන්නේත්. ඔබලා හොඳින් තේරුම් ගන්නට පින්වත්නි තථාගතයන් වහන්සේ දේශනා කළ නියම සත්‍යතාවය ඇති මෛත්‍රිය කරන්නේ කොහොමද කියලා. තථාගතයන් වහන්සේ දවසක් දේශනා කරනවා ජේතවනාරාමයේ වැඩ සිටිද්දී ඒ අසල කුටියක වැඩ සිටපු භික්ෂුන් වහන්සේ නමක් පින්වත්නි සර්පෙක් අල්ලාගෙන ගුලාවක දාලා හැදුවා. බොහොම හොඳට හැදුවා කන්ට දීලා ඒ සර්පයට අවශ්‍ය වූ දීලා සකසුවා. තථාගතයන් වහන්සේ මේක දැනගෙන වෙලාවක මේ භික්ෂුවට අවවාද කරනවා ওই සත්‍යෝ භයානකයි උග්‍ර විසයි හැදුවොත් කොයි වෙලාවෙ හරි දෂ්ට කරන්න පුළුවන් කියලා. ඒ වෙලාවේ මේ භික්ෂුන් වහන්සේ තථාගතයන් වහන්සේට කියනවා නෑ බුදු පියාණන් වහන්සේ මගේ කල්යාණ මිත්‍රයා ඒ මාත් එක්ක බොහොම හොඳයි මට එහෙම හිංසා කරන්නේ නැහැ කියලා. එහෙම පින්වත්නි මේ භික්ෂුව බුදු පියාණන් වහන්සේ කියන දේ නොඅසා ඒ සර්පයාසේ හැදිදරි කළා. දවසක් මේ භික්ෂුන් වහන්සේට ගමනක් වැඩම කරන්නට සිද්ධ වුණා. එදා දවසේ එන්න බැරි වුණා. ආපහු වඩින්න බැරි වුණා. කෙසේ හෝ වැඩි දවසේ දවස් ගානකට පසුව වැඩම කරා. වැඩම කරලා මේ සර්පයා ගුලාවෙන් එළියට ගත්තා කණ්ඩ දෙන්න කියලා. දවස් ගානක් පිපාසෙන් හිටපු සර්පයා බොහොම කිපිල ඒ ගුලාව අරිනකොටම මේ භික්ෂුන් වහන්සේට දෂ්ට කරලා භික්ෂුන් වහන්සේ අපවත් වුණා. ඒ අවස්ථාවේ තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේ තථාගතයන් වහන්සේ මහා සංඝයා කැඳවලා දේශනා කරනවා පින්වත්නි ඒ භික්ෂුව එසේ සර්පයෙකු දෂ්ට කරල අපවත් වෙන්න හේතුනේ සත්වයන්ට මෛත්‍රිය කරපු නැති නිසා කියලා. එසේනම් මේ දේශනා කරපු දේශනාවේ කොටසක් මම ඔබලට දැනගන්න දේශනා කරන්න. විරුප්පාකේහි මේ මෙත්තං ඒරාපතේහි මේ චබ්භ්‍යා පුත්තේහි මේ මෙත්තං කන්නා ගෝතමකේච අපාදකේහි මේ මෙත්තං දීපාදකේහි මේ
චතුප්පදේහි මේ මෙත්තම් මෙත්තම් බහුපදේහි මේ මාමං අපාදකෝ හිංසි මාමං හිංසි දීපාදකෝ මාමං චතුප්පදෝ හිංසි මාමං හිංසි බහුපදෝ සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතාච කේවලං සබ්බේ බද්ධානි පස්සන්තු මහා පංචී පාපමාගම අපමානෝ බුද්ධෝ අපමානෝ ධම්මෝ අපමානෝ සංඝෝ පමානවත්තානි සිරින් සපානි අහිජ්ජිකා සතපදි උන්නානාම්බි සරඹු මූසිකා කතාමේ රක්කා කතාමේ පරිත්තා පටික්ක මන්තු භූතානි සෝහන් නමෝ භගවතෝ නමෝ සත්තානං සම්මා සම්බුද්ධානන්ති. පින්වත්නි, මම ඔබලට ඒ දේශනා කරේ අර භික්ෂුව සර්පයෙකු විසින් දෂ්ට කරාට පස්සේ තථාගතයන් වහන්සේ මහා සංඝයාට දේශනා කරපු ඒ දේශනාවේ කොටසක්. මොකද්ද පින්වත්නි මේ පිරිතෙන් තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ? පානැත්තා වූ සත්‍යයන්ට මම හිංසා කරන්නේ නැහැ. දෙපා ඇති සත්‍යයන්ට මා හිංසා කරන්නේ නැහැ. සිව්පා ඇති සත්‍යයන්ට මා හිංසා කරන්නේ නැහැ. බොහෝ පා ඇති සත්‍යයන්ට හිංසා කරන්නේ නැහැ. මේ ආකාරයට තථාගතයන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් මම යම් කිසි සත්‍යයකට හිංසා කරන්නේ නැහැ කියන එකයි මෙතන සඳහන් වෙන්නේ. මම හිංසා කරන්නේ නැහැ කිසි සත්‍යයකට. පින්වත්නි, ඔබලා පොඩ්ඩක් මෙහෙම හිතන්න. ඔබලා මම සුවපත් වේවා, දුකින් නිදහස් වේවා, සැපතට පැමිණේවා, දුක් කරදර නොවේවා, සැපෙන් සැපතට පැමිණේවා, මා මෙම්ම සියලු සත්වෝ නිදුක් වෙත්තා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් නිදහස් වේවා කී ඔබලා වාඩි වෙලා භාවනා කරනවා. පොඩ්ඩක් හිතන්න මේ ගැන. හැබැයි ඔබ එහෙම කරනවා. ඔබ එදා දවසේ සීලයක් සමාදන් වෙලත් ඉන්නවා වෙන්නත් පුළුවන්, නොවෙනවා වෙන්නත් පුළුවන්. හැබැයි තථාගතයන් වහන්සේ දේශනා කරනවා සමාදන් වුණා හෝ නැතුවා හෝ පංච සීලය පන්සිල් පද පහ අනිවාර්ය බව. ඔබ මෙහෙම සුවපත් වේවා කියලා කිය ඉන්නවා. මාසයකට සැරයක් හෝ සෑමදාම වෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න හොඳට, ඔබ මඳුරුවාගේ ඉඳලා සියලු සත්වයෝ මරනවා. මුනක්ක මේකින් හෝ තලල හෝ වේවා පොඩි සතාගේ ඉඳලා ලොකු සතා දක්වා ඔබ මරනවා. ඔබ අනුන්ගේ දේ නුදුන් දේ සොරකම් කරනවා. මොන විදියකින් හෝ සොරකම් කරනවා. පොඩි දේ ඉඳලා ලොකු දේ දක්වා. කොහේ හරි වේවා ලෝකෙ. ගෙදරක වේවා, පාරක තොටක වේවා, ගසක කොළක කැලෑවක වේවා, කොහේ හෝ වේවා.
ඔබ සොරකම් කරනවා. ඔබ කාම මිච්ඡාචාරයේ හැසිරෙනවා. අනුන්ගේ පුරුෂයන් කරා යනවා. අනුන්ගේ ස්ත්‍රියන් කරා යනවා. අනුන් ඒවට යොදවනවා. සොරකමත් එහෙමයි. තමන් කරනවා. අනුන්ට උපදෙස් දෙනවා සොරකම් කරන්න. සත්තු මරනවා. අනුන් ලව්වා මරවනවා. ඊළඟට ඔබ කේලම් කියනවා. අනුන් ලව්වා කියවනවා. පරුසබස් කියනවා. අනුන් ලව්වා කියවනවා. සම්ප්‍රප්ලාප කියනවා. අනුන් ලව්වා කියවනවා. දෙතිස් කතා. ඊළඟට මත් වෙන જાති මොනවා හෝ මත් වෙන්න සිතාන පාවිච්චි කරනවා. අනුන්ට දෙනවා. අනුන් ඒවට පොළඹවනවා. ඔබ පොඩ්ඩක් ඔබ හිතා බලන්න ආපසු හැරිලා මම සුවපත් වේවා නිදුක් වෙත්තා නිරෝගී වේවා කියන ඔබ මේ පන්සිල් පද පහ රකින්නවද කියලා? මාසෙකට දවසක් වෙන්න පුළුවන් මම සුවපත් වේවා නිදුක් වේවා කියන්නේ. සමදාම් වෙන්න පුළුවන්. නමුත් ඔබ පොඩ්ඩක් හිතලා බලන්න ඔබගේ හදවතට තට්ටු කරලා බලන්න ඔබගේ සිතට ඇත්තටම මම මේ පන්සිල් ටික රකින්නවද කියලා. මං සත්තු මරන්නේ නැද්ද දිවිහිමියෙන්? අනුන් ලව්වා මරවන්නෙත් නැද්ද? අනුන්ට මරවන්න උපදෙස් දෙන්නෙත් නැද්ද? මම නොදුන් දෙයක් කිසිම තැනක ලෝකයේ කිසිම තැනකින් ගන්නෙත් නැද්ද? අනුන් ලව්වා ගන්ට කටයුතු කරන්නෙත් නැද්ද? මම ලෝකයේ කිසිම නිත්‍යානුකූලව Tamanට අයිති ස්ත්‍රිය හැර වෙන කිසිම ලෝක ස්ත්‍රියක් ළඟට යන්නෙත් නැද්ද? පුරුෂයෙක් ළඟට යන්නෙත් නැද්ද? ලෝකයේ කිසි කෙනෙක් ඒවට යොමු කරන්නෙත් නැද්ද? යොදවන්නෙත් නැද්ද කියලා පොඩ්ඩක් හිතන්න. ඊළඟට ඔබ පොඩ්ඩක් හිතන්න මම කවදාවත් බොරු කියන්නේ නැද්ද? බොරු කියන්න අනික් කට්ටිය යොමු කරන්නෙත් නැද්ද කියලා? ඔබ පොඩ්ඩක් හිතලා බලන්න ඔබ කේලම් කියන්නෙත් නැද්ද? අනුන් ලව්වා කිසි කෙනෙක් කේලම් කියන්න යොදවන්නෙත් නැද්ද කියලා? ඔබ පරුසබස් කියන්නෙත් නැද්ද? අනුන් ලව්වා කියවන්නෙත් නැද්ද කියලා බලන්න. ඔබ හිස් වචන කියන්නේ නැද්ද? අනුන් ලව්වා කියවන්නෙත් නැද්ද කියලා හිතන්න. ඔබ මත්වෙන જાතියක් මත්වෙන්න හිතාන කිසිම දෙයක් ගන්නෙත් නැද්ද? අනුන් ඒවට පොළඹවන්නෙත් නැද්ද කියලා ඔබ පොඩ්ඩක් හිතන්න. මේට එහා ලොකු සීලයක් ගැන හිතන්න එපා. මේ දේශනා කරපු සීලය ඔබ ළඟ තියෙනවද කියලා හිතා ගන්න. ඔබ මේ සීලය රකින්නවද? අතීතේ වෙන්න පුළුවන්. ඔබ ඔය මෛත්‍රිය කරන දවසින් පස්සේ ඔබ මේක රැකලා තියෙනවද කියලා හිතා ගන්න. හිතන්න පොඩ්ඩක්. කවුරු කියන්න ඕනේ නැහැ. ඔබේ සිත ගැන ඔබනේ දන්නේ. පොඩ්ඩක් සිතා බලන්න. එසේනම් පින්වත්නි ඔබ මේ සීලය රකින්නවා නම් මා දේශනා කරපු ආකාරයට අන්න ඔබ ලෝකයට මෛත්‍රිය දුන්න කෙනෙක් වනවා ඇත. ඔබ මේ සීලය නොරකින්නවා නම් ඔබ ලෝකයට මෛත්‍රිය පතුරවපු නොවන කෙනෙක් වනවා. ඔබ හරියට ගිරවා උගන්නපු දේ කියනවා වගේ ඔබ පැත්තකට වෙලා සූපත් වේවා කීක ඉන්නවා. එච්චරයි වචන රාශියක් පමණයි පින්වත්නි.
යමෙක් දිවිහිමියෙන් කියලා කියන්නේ තමන්ගේ ජීවිතේ විනාශ වුණා. තමන්ගේ ජීවිතේ ගියත් මම සතෙක් මරන්නෙත් නෑ, මරවන්නෙත් නෑ අනුන් ලව්ව. මං සොරකම් කරන්නෙත් නෑ, සොරකම් කරවන්නෙත් නෑ අනුන් ලව්වා. මං අනුන්ගේ ස්ත්‍රීන් කරා පුරුෂයන් කරා යන්නෙත් නෑ, යන තැනකට කිසි කෙනෙක් ලෝකයේ කෙනෙක් යොමු කරන්නෙත් නෑ. මං බොරු කියන්නෙත් නෑ, කිසි කෙනෙක් බොරු කියන්න යොමු කරන්නෙත් නෑ. මං කේලම් කියන්නෙත් නෑ, කිසි කෙනෙක් ලෝකයේ කෙනෙක් කිසි කෙනෙක් කේලම් කියන්න යොමු කරන්නෙත් නෑ. මං පරුෂ බස් කියන්නෙත් නෑ, ලෝකයේ කිසි කෙනෙක් පරුෂ බස් කියන්න යොමු කරන්නෙත් නෑ. මං දෙදිස් කතා සම්ප්‍රප්තාප කතා කරන්නෙත් නෑ, ලෝකයේ කෙනෙක් ඒවට යොමු කරන්නෙත් නෑ. මත්වෙන දෙයක් මං කිසිම දවසක බොන්නෙත් නැහැ. ඒවා කිසි කෙනෙකුට බොන්ට මම කිසි කෙනෙක් ලෝකයේ කිසි කෙනෙක් යොමු කරන්නෙත් නැහැ කියලා යම්කිසි කෙනෙක් දිවි හිමියෙන් මේ සිල්පද පහ රකින්නවා නම්, රැක ගන්නවා නම්, ඔබ පින්වත්නි ලෝකයට දානය දුන්නා වෙනවා. ලෝකේ උතුම් දානයක් කියලා මතක තියාගන්න. ධර්ම දානයට මේක ධර්ම දානෙ පින්වත්නි. මේ ලෝකේ උතුම් දානයක් කියලා හිතාගන්න. මේක ලෝකයට දෙන ලෝකෝත්තර අභය දානය කියලා හිතාගන්න පින්වත්නි. මොකද්ද මේ අභය දානය කියන්නේ? සියලු සත්‍යයන්ගේ බය දුරු කරනවා. බය නැති කරනවා. එහෙනම් ඔබ සියලු සත්‍යයන්ගේ බය නැති කර යුතුයි. එහෙනම් අර භික්ෂුව සර්පයා කූඩුවේ දාගෙන සර්පයාට හිංසා පීඩා කරා නේද? උට බය ඇති කරා නේද? උට ජීවිත බය ආහාරයක් නැතු. ඌගේ අයිතිවාසිකම් නැති කරා කූඩුවේ දාගෙන හිර කරලා. ඒ සත්‍ය මිනිසුත් එක්ක ඉන්න නෙමෙයි තිරසංගත සත්‍යෙකුනේ පව් කරලා පෙර ආත්ම බහල්වල. ඌ කැමති ඒ සර්ප කුලේ ඒ සත්‍යත් එක්ක ජීවත් වෙන්න. ඌ කැමති නෑ මිනිසුත් එක්ක ඉන්න. බල්ලෙක් කැමති ඒ බලු සංහාරය බලු සංහතියත් එක්ක ඉන්න. ඔබ දංගල් දාන ගැට ගහන හිටියට කරන්න දෙයක් නෑ. තිරසා කඩාගෙන යන්න නෑ. පුළුවන් වෙලාවේ තමයි කඩාගෙන උන්ගේ සංහති හොයාගෙන යන්නේ. උගේ ජාති හොයාගෙන යන්නේ. එහෙනම් අනුන්ට බය නැති කරන එක, අනුන්ගේ බය නැති කිරීමයි අභය දානය කියන්නේ. මැරීමෙන් බේරෙන එක විතරක් නෙවෙයි. මරණවා කියන්නේ අවසාන දේ. අභය කියන්නේ සියලු දෙකින් බය නැති කිරීම අනුන්ගේ, ලෝ සියලු සත්‍යයන්ගේ. එහෙනම් ඔබ ටිකක් ආපසු හැරිලා බලන්න. මම කිසි සතෙක් මරන්නෙත් නෑ, මරවන්නෙත් නෑ. එහෙනම් ඔබෙන් ලෝකේ කිසිම සතෙකුගේ ජීවිතයක් විනාශ වෙන්නේ නැහැ. එහෙනම් ඔබ කොතන ගියත් කිසිම සතෙකුට ලෝකෙ හිරිහැරයක් වෙන්නේ නැහැ. ඔබ සොරකම් කරන්නෙත් නැහැ, සොරකම් කරවන්නෙත් නැහැ. අනුන්ගේ ස්ත්‍රීන් කරා යන්නෙත් නැහැ, අනුන් යොදවන්නෙත් නැහැ. බොරු කියන්නෙත් නැහැ, බොරු කියවන්නෙත් නැහැ. කේලම් කියන්නෙත් නැහැ, කේලම් කියවන්නෙත් නැහැ. පරුෂ බස් කියන්නෙත් නැහැ, පරුෂ බස් කියවන්නෙත් නැහැ. සම්ප්‍රප්තාප කියන්නෙත් නැහැ, සම්ප්‍රප්තාප කියවන්නෙත් නැහැ. මත් වෙන දෙයක් ඔබ බොන්නෙත් නැහැ, අනුන් යොදවන්නෙත් නැහැ, අනුන්ට දෙන්නෙත් නැහැ. මෙසේ ඔබ ජීවත් වෙනකොට ඔබෙන් ලෝකේ කිසිම සත්‍යයකට හිරිහැරයක් වෙනවද පින්වත්නි? ඔබේ ගමේ ජීවත් වෙන, ඔබ වටපිටාවේ ජීවත් වෙන, ඔබගේ ගෘහයේ ඉඳලා
තමන්ගේ භාර්යාවගේ ස්වාමියාගේ දූ දරුවන්ගේ සිට අම්මා තාත්තගේ ප්‍රදේශ වාසීන්ගේ ඥාති හිතමිත්‍රයන්ගෙන් ලෝක වාසී දක්වා කිසි කෙනෙකුට ඔබෙන් බයක් තැති ගැනීමක් ඇති වේද පින්වත්නි? මිනිස්සු ජීවිතයක් රැකගන්න, ලෝක සත්‍යයන් ජීවිතයක් රැකගන්න කොච්චර මහන්සි ගන්නවද? එහෙනම් ඔබ ප්‍රාණඝාතය නොකරනවා නම් ලෝකේ කිසිම කෙනෙක් ඒ ප්‍රාණඝාතය බියකින් තැති ගන්න හේතුවක් නැහැ. තැති ගන්නේ නැහැ. ඔබ දැක්කට ඔබ කිසිම කෙනෙකුට ජීවිතයක් නසන්නේ නැහැ කියන්ට ඒ සියලු දෙනා දන්නවා. ඔබ කිසිම කෙනෙකුගේ දෙයක් කවදාවත් හොරකම් කරන්නේ නැහැ, අනුලව්ව හොරකම් කරවන්නෙත් නැහැ කියන්නේ ඔබගේ නාමය ප්‍රසිද්ධ වෙලා නැහැ හැම පැත්තකම. එහෙනම් මිනිස්සු ඔබ හොරකම් කරන්නේ නැහැ කියලා මිනිස්සුන්ගේ හොරකම් දේපොළ රැකගැනීමේ බය දුරු වෙලා යනවා. ඔබ අනුන්ගේ ස්ත්‍රීන් කරා පුරුෂයන්ගේ කරා යන්නේ නැහැ කියලා ලෝකයා දන්නවා නම් ඒ මිනිසුන්ගෙන් ඒ ස්ත්‍රීන් පුරුෂයන් රැකගැනීමේ ඇති බයක් දුරු වෙනවා. ඔබ බොරු කියන්නේ නැහැ, කියවන්නෙත් නැහැ කියන්න දන්නවා නම් ලෝකයේ මිනිසුන්ගෙන් ඔබ කවදාවත් ඔබෙන් ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ කියලා බොරු කියන ඒ බොරු කියලා ඇතිවෙන්නා වූ යම් කිසි කෙනෙකුට බයක් ඇති වෙනවා නම් ඒ බයත් ඔබෙන් දුරු වෙලා යනවා. ඔබ කේලම් කියන්නේ නැහැ, කියවන්නේ නැහැ කියන්න දන්නවා නම් ලෝකයේ මිනිස්සු ඒ මිනිසුන්ගේ අතරේ ඔබ ගැන තියෙන ඒ බයත් දුරු වෙනවා. ඔබ පරුස බස් කියන්නේ නැහැ කියන්න දන්නවා නම්, රාසින්වත් කියන්නේ නැහැ කියන්න දන්නවා නම් කිසිම තැනකදී මිනිසුන්ගේ ඔබ ගැන තියෙන ඒ බයත් දුරු වෙනවා. ඔබ අනුන්ට මද්දව්‍ය දෙන්නේ නැහැ, ඔබ බොන්නේ නැහැ කියන්න දන්නවා නම් ලෝකයේ මිනිස්සු ඔබ ගැනත් ඔබගෙන් යම් කිසි බයක් ඒකට තියෙනවා නම් ඒ බයත් මිනිසුන්ගෙන් දුර වෙලා යනවා. එහෙනම් ඔබ ලෝකයාට මෛත්‍රිය නියම මෛත්‍රිය කරපු පුද්ගලෙක් බවට එතනින්පත් වෙනවා. දිවි හිමියෙන් ඔබගෙන් ලෝ සපතල සියලු සත්‍යකුට කිසිම වෙලාවක හිරිහැරයක් වෙන්නේ නැහැ. මම කිසිම සත්‍යකුට පා නැත්තා වූ, දෙපා ඇත්තා වූ, සිව්පා ඇත්තා වූ, බොහෝ පා ඇත්තා වූ, දිග සත්‍යෝද, කොට සත්‍යෝද, මධ්‍යම සත්‍යෝද, උස සත්‍යෝද, මධ්‍යම සත්‍යෝද, මිටි සත්‍යෝද, ස්ථූල ශරීරත්තා, මධ්‍යම සත්‍යෝද, කෙට්ටු ශරීරත්තා වූද, පේනා නොපෙනෙනා, ළඟ විසින්නා වූ, මධ්‍යම විසින්නා, ඈත විසින්නා වූ, ඉපදෙන්නා වූ, ඉපදෙන්න බලාපොරොත්තුව සිටිනා, ඉපදුනා වූ අනන්තප්පානි සක්කල සත්‍යයන්ට මම හිංසා කරන්නේ නෑ. කිසිම සත්‍යයකට මම බිය තැති ගැනීම, බය ගැනීම ඇති කරන්නේ නෑ. කිසිම සත්‍යයකගේ ජීවිතයක් නසන්නේ නෑ. කිසි කෙනෙකුගේ දෙයක් මා හොරකම් කරන්නේ නෑ. කිසි කෙනෙකුගේ ස්ත්‍රියක් පුරුෂයක් කරා මා යන්නේ නෑ. කිසි කෙනෙකුට මං කේලම් කියන්නේ නෑ, පරුස බස් කියන්නේ නෑ, සම්ප්‍රප්තාප කියන්නේ නෑ, හිස් වචන කියන්නේ නෑ. කිසිම දවසක ප්‍රමාදයට හේතු වෙන දෙයක් මා පාවිච්චි කරන්නේ නෑ. මේ සත්‍යයක්, මේ සත්‍යයි. කිසිම සතෙකුට මං හිංසා කරන්නේ නෑ, මේ සත්‍යයි. එහෙනම් අනුන් සත්‍යයකට හිරිහැර නොකරනවා නම් ඔබ ඒ සත්‍යයන්ට ඔබ අනන්තප්පාන මෛත්‍රිය කරලායි තියෙන්නේ පින්වත්නි. කටෙන් කිව්වේ නැතුවට ඔබ සිතෙන් දරාගෙනයි තියෙන්නේ. කටෙන් කිව්වට වැඩක් නැහැ, සිතේ මෛත්‍රිය, කරුණාව, දයාව, අනුකම්පාව නැත්තම්, කටේ නෙවෙයි මෛත්‍රිය, දයාව, කරුණාව
මුදිතාව අනුකම්පාව තියෙන්න ඕනේ සිතේ පින්වත්නි. අද මිනිසුන්ගේ තියෙන්නේ කටේ පින්වත්නි සිතේ නොවේ. කටේ තිබ්බට වැඩක් වෙන්නේ නැහැ සිතේ නැත්තම්. සිතේ සිතුවිලි අනුව තමයි ඊළඟ ආත්ම භවයේ අපායේ උපදින්නේ. ගිරව් වගේ කටින් කිව්වට වැඩක් වෙන්නේ නැහැ. මෛත්‍රී කරලා ඉවර වෙනකොට අනුන්ගේ කම්බුලට ගහන්න වෙන්න පුළුවන්. අනුන්ගේ දේ හොරකම් කරන්න වෙන්න පුළුවන්. ඇයි කටින් කිව්වේ සිතේ නෑ ඔබගේ මෛත්‍රිය? එහෙනම් මෛත්‍රියේ මූලිකම අඩිතාලම වෙන්නේ දිවි හිමියෙන් ඔබ සීලය සුරක්ෂිත කරයි නම්, දිවි හිමියෙන් රාසින්වත් වවුන කලයි නම් ඔබ නියම මෛත්‍රිය ලෝකයට මෛත්‍රිය දුන්නා වෙනවා. එසේ නැති නිසා නේද ලෝකයා මෙච්චර බය වෙන්නේ? මගේ දේපොළ හොරා ගනි, මා මරලා දායි, මගේ දරුවෝ මරයි, මගේ දේපොළ හොරාකම් කරගනි, මගේ ස්ත්‍රීන් විනාශ කරයි, පුරුෂෝ විනාශ කරයි, බොරු කියලා කේලම් කියලා පරුස බස් කියලා මා විනාශ කරයි, අපි පවුලේ අය විනාශ කරයි, දූ දරුවෝ විනාශ කරයි, රට විනාශ කරයි. මත්වෙන දේ විකුණලා මත්වෙන දේ බීලා රට විනාශ කරයි, දූ දරුවෝ විනාශ කරයි. මේවට නේද ලෝකයේ මිනිස්සු බය වෙලා ඉන්නේ? එහෙනම් ඔබ මේවා ඔක්කොම කර කර මම සුවපත් වේවා කිව්ව සුවපත් වෙයිද? අරක්කු බුදංගනම් බීලා මද්ද්‍රව්‍ය බුදංගනම් බීලා සුවපත් වේවා කිව්වොත් ඔබගේ වකුගඩු කුණු වෙන්නේ නැතුව තියෙයිද? සත්තු මර සුව ලෝකයේ සත්තු සුවපත් වේවා කියලා කිව්වට ඔබ නිරේ යන්නේ නැතු වේද? මේ ආත්ම භවයේම පටිසන්දෙන්නේ නැතු වේද? අස්පනා පිට ඔබ අනුන්ගේ දේ හොරකම් කර කර අනුන් සුවපත් වේවා මම සුවපත් වේවා කියවට සුවපත් වෙයිද? හොරකම් කරලා නීතියට අහුනොත් දඬුවම් දෙන්නේ හිරේ දාන්නේ නැතු වේද? ඔබ බොරු කියලා කේලම් කියලා පරුස බස් කියලා අනුන් අන්නා කොටවල කෙටෙව්වොත් ඔබට වද හිංසා නොලැබෙයිද? අනුන්ට වද හිංසා නොලැබෙයිද? ඔබ හිරේ විඩංගුවේ නොවැටෙයිද? එහෙනම් ඔබ සුවපත් වෙයිද? අනුන් සුවපත් වෙයිද? මත්වෙන දේ බීලා රටට ලෝකයට විකුණලා රට විනාශ කරොත්, ජනතාව විනාශ කරොත් ඔබ නීතියේ රැන්ට අහු වෙන්නේ නැති වෙයිද? ලෝකයා විනාශ වෙන්නේ නැති වෙයිද? එහෙනම් ඔබ සුවපත් වෙයිද? ලෝකයා සුවපත් වෙයිද? පොඩ්ඩක් හිතලා බලන්න. ශීලයක් නැත්තම්, සීලයක් ගුණයක් නැති සියලු දෙනාගේ මෛත්‍රිය බොරුවට කටින් කියන මෛත්‍රිය හරියට ගිරවට උගන්නලා ගිරව් කියනවා වාගේ පින්වත්නි, හරියට වැදි බන වගේ. වැද්දෝ බන කියන්නේ නැහනේ. ලෝක ධර්මයේ කියන්නේ නැහනේ වැද්දෝ. ඌ යන්නේ සතෙක් මරා ගන්න දුන්නේ ඊතලේ අරගෙන. එසේ දුන්නේ ඊතලේ අතේ තියාගෙන වැද්දෙක් බන කියනවා නම් ඒකත් පුදුම දෙයක් නේ. ඒ වගේ තමයි අද සමහරක් අය මෛත්‍රී කරන්නේ. ඒක නිසයි අද ලෝකෙ මෙච්චර විනාශ වෙලා තියෙන්නේ. ලෝකේ කෙසේ වෙතත් මෛත්‍රිය කරන පුද්ගලයන්ගේ ගේ ඇතුලේ පරිසරය පොඩ්ඩක්, ඔබගේ ගේ ඇතුලේ පරිසරය ගැන පොඩ්ඩක් හිතලා බලන්න. ඔබගේ භාර්යාව, ඔබගේ ස්වාමියා, ඔබගේ අම්මා තාත්තා, ඔබගේ දූ දරුවෝ, ඥාති හිත මිත්‍රෝ ඔබත් එක්ක කොච්චර සතුටින් ඉන්නවද? කොච්චර ඈතින් ඉන්නවද? කොච්චර වෛර කරනවද කියලා පොඩ්ඩක් හිතා බලන්න. එතකොට ඔබගේ මෛත්‍රිය ගැන කවුරු කියන්න අවශ්‍ය වන්නේ නැහැ. ඔබ දන්නවානේ නියම මෛත්‍රිය ගැන. නාග භවනේ ඉඳලා මනුස්ස ලෝකේ ඇවිල්ලා මහා නාග භවනේ මහා නාගයෝ ඇවිල්ලා මනුස්ස පතේ භාවනා කරා. අහිගුණ්ඩකයා විසින් අල්ලාගෙන යද්දිත් රටක් විනාශ කරන්න පුළුවන් මහා බලවේග තිබුණ නාගයොත් එසේ වද හිංසා දෙද්දී උල්වලින් අදිද්දී නිස්සද්දව හිටියා. සීලේ බලේ නිසා. ශීලේ රැක්කා.
මම සිල් රකින්නවා මට මුණ හිංසා කරත් මේ පුද්ගලයාට මං හිංසා කරන්නේ නැහැ කියලා. මග මානවකයා දෙදෙව්ලොවට අධිපති වුණා. ඇත්තු දාලා මරන්ට ලැහැත්තුන වෙලාවේ පාගල මරන්ට ලැහැත්තුන වෙලාවේ රජ්ජුරුව ඇතුළු අමාත්‍ය ඇතුළු සියලු අලින්ටද සපතල මහා මෛත්‍රිය කරා. මම පාගල මැරුවත් මම වෛර කරන්නේ නැහැ කියලා. සාමාවතී සමග 500ක් මරන්න කටයුතු ගිනි ගහලා මරන්න කටයුතු කරන වෙලාවේ මාගන්දියා සාමාවතී ඇතුළු 500 මෛත්‍රී කරා. රජුරෝ ඊතලෙන් විදිනකොට සාමාවතිය මෛත්‍රී කරා මේ රජුරවන්ට පාපයක් නොවේවා මං වෛර කරන්නේ නැහැ කියලා. මේ දිවි හිමියෙන් තමන්ගේ ජීවිතේ පරදුවට තබලා තමන්ගේ ජීවිතේ ගියත් මම අනුන්ට හිංසා නොකරමි කියන තැන සීලය නේද පින්වත්. එහෙනම් ඔබලා මම සුවපත් වේවා අනුන් සුවපත් වේවා කිව්වට කවදානම් සුවපත් වෙයිද? එහෙනම් බුදු පියාණන් වහන්සේ ලෝකයට සතර සතිපට්ඨානේ චතුරාර්ය සත්‍ය දේශනා කරන්න ඕනේ නෑනේ පින්වත්නි. එහෙනම් මේ ලෝකේ සියලු දේ අත්තරින්න කියන්නේ නෑනේ සුවපත් වෙනවා නම්. තෘෂ්ණාවල් අයින් කරන්න කියන්නේ නෑනේ. එහෙනම් අද බලන්න මම සුවපත් වේවා ඔබ සුවපත් වේවා කියන අයගේ තණ්හා ඊපත් වේවා කියන අයගේ තණ්හා ඊර්ෂ්‍යා කෝධ වෛර දේශ බද්ධ වෛර මේවා නැද්ද කියන්නේ? මේවා මොහොතකටවත් අයින් වෙලා තියෙනවද කියලා පොඩ්ඩක් හිතලා බලන්න. සමහරවට මෛත්‍රී කරන පුද්ගලයෝ කියලා පිටින් පෙනෙන්න කටයුතු කරාට ඇතුලේ සැබෑ මෛත්‍රියක් නැති බව ඔබ පොඩ්ඩක් ඔබේ සිතට තට්ටු කරලා බලන්න. එසේ පින්වත්නි අපි හරියට සීලය රැකලා අපේ කටයුතු හරි විදියට සිද්ධ කරනවා නම් අපි ලෝකයට මෛත්‍රී කරපු පුද්ගලයෝ බවට පත් වෙනවා. යම් කිසි කෙනෙක් සිල්පද පහ රකින්නවා නම් සීලය රකින්නවා නම් දිවි හිමියේ රටේ ලෝකේ රජුරුවන්ගේ සිට අවසාන සේවකයා දක්වා මේ ලෝකේ සීලය රකින්නවා නම් කාටු බය වෙයිද පින්වත්නි? කවුරු බය වෙයිද? කාට බය වෙමින් ඇති වෙයිද? කාට බය වෙමින් තැති ගැනීම ඇති වෙයිද? කාගේ තුවක්කුවක් වදී කියලා විඩිපාරක් වදී කියලා බය වෙයිද? කාගෙන් පොළු පාරක් වදී කියලා බය වෙයිද? කවුරු ඇවිල්ලා මේ බඩු ටික හොරකම් කරගෙන යයි කියලා බය වෙයිද? කවුරු ඇවිල්ලා චේන් එක කඩන් යයි කියලා බය වෙයිද? කවුරු ඇවිල්ලා මගේ පුරුෂයා භාර්යාව දැහැගනි කියලා බය වෙයිද? බය වෙන්න කෙනෙක් නැති වෙනවා පින්වත්නි. සියල්ලන් ගැන හිතලා බලන්න තම තමා සීලය රකින්නවා නම් මේ ලෝකේ රටවල් ඉබේම හැදිලා කවුරුත් සුවපත් වේවා කියන්න ඕනේ නෑ පින්වත්නි. තම තමන් සියල්ලම ලෝස් වාසී සියල්ලම සුවපත් වෙලා ඉවරයි පින්වත්නි. අද වසවිස ගහන්නේ නැත්තම් එදා ගොවියා දෙවියා වුණා. එදා ගොවියා දෙවියා කියලායි කිව්වේ. ඇයි පින්වත්නි ගොවියා දෙවියා කිව්වේ?
මඩ සෝදාගත් කල රජකමට සුදුසුයි කිව්වා. එදා ගොවියා දෙවියා කියලා කිව්වේ පින්වත් එදා ගොවියා ගොවිතැන් වස විස ගහලා නෙවෙයි. සත්තු මැරුවේ නෑ. කෙන්කම පිරිත් වල බලවේග වලින්. ඒ වගේන් තමයි එදා ගොවියා ගොවිතැන් කරේ. ගොවිතැන් කරනකොට කොටසක් අයින් කරනවා කුරුළු පාළුව කියලා සත්තුන්ට කන්න. එහෙනම් පටන් ගන්නකොටම දානේ දීලායි පටන් ගන්නෙ. චේතනාව පරිසුද්ධයි පිරිසුදුයි. එදා ගොවියා හදාගත්තේ තමන්ට කන්ට විතරක් ප්‍රමාණයක් විතරයි. ඉතුරුනොත් ඒ දේ ලෝකයට විකුණනවා දෙනවා. විකුණන්නෙත් නෑ අනුන්ට පරිත්‍යාග කරනවා. අද මිනිස්සු ගොවිතැන් කරන්නේ තමන්ට හම්බ කරන්න විතරන්නේ ලෝකයේ තියෙන බඩු ටික ඔක්කොම ගන්න හිතාන තමයි ගොවිතැන් කරන්නේ. හිතේ තියෙන්නේ තෘෂ්ණාව. එහෙනම් එදා ගොවියා දෙවියා වුණේ බත සැපුවා මිනිසුන්ට දානි දුන්නා. මිනිසුන්ට කණ්ඩ බොන්ට සැපුවා. සත්තු මැරුවේ නෑ ගොවිතැන් කරලා. එහෙනම් යහපත් දේ කරලා දිව්‍ය ලෝකවල එදා ගොවියා උප්පත්ති ලැබුවා. අද ගොවියා සතර අපායේ බලන්න කොච්චර සත්තු මරනවද කෘමිනාශක ගහලා පොළවේ ඉඳලම අවසාන වෙනකන් කෘමිනාශක ගහලා වස විස ගහලා සත්‍යෝ මරනවා නෙවෙයිද? වස විස නෙවෙයිද ලෝ සපතල සියලු මිනිසුන්ට කවන්නේ? එහෙනම් අනුන්ට බය උපදවල නැද්ද ඔබලා? අද වතුර ටිකක් බොන්න බැරි වෙලා තියෙන්නේ සීලය නැති නිසා නේද? කොහොමද මම සුවපත් වේවා අනුන් සුවපත් වේවා කියන්නේ වස විස ගහලා? දානයටත් බුදුහාමුදුරුවෝ දේශනා කරා. කුමිනාශක වෙළඳාමෙන් දෙන දානේ පින් නැති බව. එහෙනම් පොඩ්ඩක් හිතා ගන්න. මෛත්‍රිය කියන්නේ මොකද්ද? සියලු සත්තුන්ට ජීවත් වෙන්න පරිසරය හදලා දීමයි. එතකොට අපි කටින් සුවපත් වේවා කියන්න ඕනේ නැහැ. ලෙඩ දුක් දුර වේවා කියන්න ඕනේ නැහැ. අපේ දිවි පෙවත හරියට කටයුතු කරගෙන යනවා නම් ලෝ සියලු සත්වෝ සුවපත් වෙනවා. එසේනම් එසේ රකින්න පුද්ගලයාගෙන් රටත් ජාතියත් තමන්ගේ ගෙදරත් පරිසරයත් ලෝකයත් ආරක්ෂා වෙනවා. ඒක නිසා තථාගතයන් වහන්සේ දේශනා කරා සීලයෙන් ගුණයෙන් ජීවත් වෙන යම්කිසි කෙනෙක් වේද ඒ සියලු දෙනාට මනුස්සානම් පියෝ හෝති අමනුස්සානම් පියෝ හෝති දේවතාව රක්කති කියලා. යහන්තින් ගුණෙන් ජීවත් වෙන අයට අපට නොපෙනෙන්නා වූ අනන්ත අප්‍රමාණ සක්වලේ මිනිස්සුද භූතයෝද යක්ෂ ප්‍රේත භූතයෝද අමනුෂ්‍යෝද අපට සතුට වෙනවා පියමනාප වෙනවා ලෝසපතල සියලු සත්ත්වෝ මිනිස්සු අප ගැන පියමනාප වෙනවා. දේවතාව රක්කති දෙවියෝ විසින් අපි ආරක්ෂා කරනවා. එහෙනම් පින්වත්නි නියම මෛත්‍රිය නම් පින්වත්නි ශීලයේ රැකලා අනුන්ට ඇතිවන දුක් කරදර නැති කිරීමයි. එසේ ඔබට ප්‍රාර්ථනා කරන්න පුළුවන්. ඊට පස්සේ කෙසේද? මාමෙන් මම කිසි සත්‍යෙක් මරන්නේ නැත, දිවිතොර කරන්නේ නැත, අනුන් ලව්වා දිවිතොර කරවන්නෙත් නැත. පානැත්තා වූ දෙපාඇත්තා වූ සිව්පාඇත්තා වූ බොහෝපාඇත්තා වූ දිග සත්‍යෝද මධ්‍යම සත්‍යෝද කුට සත්‍යෝද උස සත්‍යෝද මධ්‍යම සත්‍යෝද මිටි ශරීරැත්තා වූ සත්‍යෝද ස්ථූල ශරීරැත්තා මධ්‍යම සත්‍යෝද කෙට්ටු ශරීරැත්තා වූ සියලු දිසාවල අතුරු දිසාවල වෙසෙන්නා වූ සියලු සත්‍යෝද පේන්නා නොපෙන්නා ඉපදෙන්නා ඉපදෙන්නට බලාපොරොත්තු වෙන්නා සියලු සත්‍යෝද ළඟ වෙසෙන්නා මධ්‍ය වෙසෙන්නා ඈත වෙසෙන්නා සියලු සත්‍යෝද
මගේ තේජස බලයෙන් මගේ සීලේ බලයෙන් මම මේ කිසි සත්‍යයකට මං හිංසා කරන්නේ නැහැ. දිවි හිමියෙන් මං සතෙකුට හිරිහැර කරන්නේ නැහැ. මං සත්තු මරන්නේ නැහැ, මරවන්නේ නැහැ. මං සොරකම් කරන්නේ නැහැ, සොරකම් කරවන්නේ නැහැ. මං දුරාචාරයේ යෙදෙන්නේ නැහැ, දුරාචාරයේ කවුරුත් යොදවන්නේ නැහැ. මං බොරු කියන්නේ නැහැ, කේලම් කියන්නේ නැහැ, පරුස බස් කියන්නේ අනුලව්වක් කියවන්නෙත් නැහැ. සම්ප්‍රප්පාප කියන්නෙත් නැහැ, අනුලව්වක් කියවන්නෙත් නැහැ. මත් වෙන දෙයක් බොන්නෙත් නැහැ, අනුන්ට දෙන්නෙත් නැහැ. එසේ මා වගේ සියලු සත්තු එසේ වේවා. මා මිසේ සීලේ රකින්නා වගේ, සියල්ලන්ට අබේදානෙ දුන්නා වගේ සියලු සත්තු එසේ වේවා. මගේ අම්මත් එසේ වේවා, මගේ පියත් එසේ වේවා, මගේ සහෝදරයොත් එසේ වේවා, මගේ සහෝදරියොත් එසේ වේවා, මගේ ඥාති හිත මිත්‍රයොත් එසේ වේවා. පිනා නොපෙන්නා සියලු සත්තුත් එසේ වේවා, එසේ වේවා, එසේ වේවා. පින්වත්නි, සීලේ තේජසේ බලය බුදු පියාණන් වහන්සේ යම් යම් තැන්වල දේශනා කරනවා. සීලේ තේජසේ බලයෙන් තමයි නිවන් මාර්ගයටම යන්න පුළුවන් වෙන්නේ. සීලේ තේජසේ බලය තමයි පින්වන්තේ මහා 이르දි බල ලැබෙන්නේ මේ සියලු දෙයක්. එහෙනම් මේ සීලේ තේජසේ බලය මුලින් පිහිටවාගෙන අපි සියලු සත්‍යයන් මෙච්චි පතුරනවා නම් ඒක තමයි පින්වත්නි සැබෑ මෛත්‍රිය වන්නේ. මාමෙන් අන් අය මේ දේ නොකරත්තා, එසේ ප්‍රාර්ථනා කරන්නේ. නොකරත්තා මගේ මේ සීලේ තේජසේ බලයෙන් මට කිසි කෙනෙකුගෙන් හිරිහැරයක් නොවේවා. සීලේ තේජසේ බලයෙන් පින්වත්නි. එහෙනම් සීලේ බලයෙන් මං පෙර දේශනා කරේ මග මානවකයද නාගයද ඒ වගේ පෙර සඳහන් වෙනවා මනුස්සයෙක් ගොවියෙක් ගියා කැලෑවේ දී වගේක් හොයන්න. ඒ යනකොට මහා දාර පිඹුරෙක් මේ මනුස්සයා උතාගෙන එනවා දෙපතුල ඉඳන්. මේ මනුස්සයාගේ අතේ තියෙනවා මන්නයක්, හොඳට කැපෙන මන්නයක්. මේ මනුස්සයා හිතුවා මගේ අතේ මෙච්චර හොඳ මන්නයක් තියෙද්දි මොකටද මේ පිඹුරට මම බය වෙන්නේ කියලා කපන්ට උස්සනකොට මතක් වුණා අම්මේ මං සීලයක් සමාදන් වෙලා ඉන්නේ. මේ සතා මරන්න හොඳ නැහැ. මගේ ජීවිතේ ගියත් කමක් නැහැ කියලා. ඔතාන ඉහළට එනකොට හිතාගන්න පින්වත්නි පිඹුරේ කොතාගෙන ඉහළට එනකොට කෙසේ බයක් තැතිගැම්මක් ඇති වෙනවද කියලා. දෙවෙනි වතාවෙත් මරන්න මන්නේ උස්සනකොට ආයෙත් තුන මං සීලයක් සමාදන් වෙලා ඉන්නේ. මං දෙවි හිමියෙන් සත්තු මරන්නේ නැහැ කියලා දිවුරාගෙන තියෙනවා. ඒකින්ද මේ සත්‍ය මරන්නේ නැහැ කියලා ආයෙත් අත පහතට දැම්මා. දැන් බෙල්ල හරියටම උතාගෙන ඇවිල්ලා පපු කනත් හරියට. දැන් හිතුවා දැන් මං මරලා දායි ගිලලා දායි කපලා දාන්න ඕනේ කියලා තුන්වෙනි වතාවෙත් මන්නේ උඩට ගත්තා. ගන්නකොට හිතුණා නෑ මගේ දිව්‍ය ජීවිතේ ගියත් මේ සතා මරන්නේ නෑ. මේ කැත්ත මගේ අතේ තිබුණ හින්දානේ මේ තුන් පාරම මට මරන්න හිතුනේ. කැත්තක් අතේ තිබ්බේ නැත්තම් මන්නයක් තිබ්බේ නැත්තම් මේ දේ හිතෙන්නේ නෑනේ කියලා ඇති හයියෙන් මන්නේ කැලේට වීසි කරලා මගේ සීලේ තේජස මම බිඳින්නේ නෑ සීලේ කියලා හිතනකොටම පින්වත්නි තමන්ගේ ශරීරයෙන් සීලේ තේජසේ බලේ පිට වුණා. දාර පිඹුරාට ශරීරේ විලාගෙන ඉන්න බැරුණා. ශරීරයෙන් එන්නා වූ තේජස් බලය නිසා පිඹුරා හිමීට බැහැලා ගියා යන්න පින්වත්නි. එහෙනම් මෛත්‍රිය නේද දුන්නේ පින්වත්නි? සීල තේජසේ බලයේ මෛත්‍රිය නේද? ඒක නේද මෛත්‍රිය? එයා පිඹුරා මරුවා නම් වෛර වෙලා ගිහිල්ලා පිඹුරාත් අයමත් නිරේ උපදී. පිඹුරා සතෙක් මරනකොට ඌට වෛරයක් ඇති වෙනවනේ, ද්වේෂයක්.
ඒ වගේම මරණ පුද්ගලයා ප්‍රාණඝාතය නිසා මේ පුද්ගලයා අපායේ නිර්ගත වෙනවා නේද? එහෙනම් දෙන්නම නිරේ සතර අපායට වැටෙනවා නේද පින්වත්නි? දැන් දෙන්නම බේරුණා නේද සීලේ බලයෙන්? එහෙනම් සීලෙම මූලික බව තේරුම් අරගෙන කටයුතු කරන්න පින්වත්නි. අනුන්ටත් කියන්ට මම මරන්නේ නෑ සත්තු කියනකොට පින්වත්නි, අපි බොරු කිය කටයුතු කරනවා නම් අපට ඇතිවෙන්න කර්ම බලවේගය අනන්ත අප්‍රමාණයි. මේ මහ පොළොවේ සිටිතේ මහා අපට නොපෙනෙන මහා බලවේගයක් තියෙනවා, කර්ම බලය කියලා. ඒ කර්ම බලය ඉබේ තමයි අපට සිද්ධ වෙන්නේ. කවුරුත් එපා කිව්වට හරියන්නේ නැහැ, කරන්න කිව්වට හරියන්නේ නැහැ. එහෙනම් අපි කරන්නා වූ හොඳ නරක අනුව ඒ කර්මය අපට ප්‍රතිසම් දෙනවා. මේ ලෝකේදී වෙන්න පුළුවන්, පරලෝකේදී වෙන්න පුළුවන්. එහෙනම් අපි රකින්නා වූ සීලේ තේජස මේ සිතේ වලල්ලටත් මහ පොළොවටත් දැනෙනවා පින්වත්නි. එසේනම් සීලේ බලය ඇතුව සීලේ රැකගෙන තමයි අපි සියලු සත්‍යයන්ට මෛත්‍රිය පතුරවන්න ඕන. එසේනම් එසේ සීල තේජසේ බලයෙන් සියලු සත්වෝ සුවපත් වේවා කිව්වත් නැතත් පින්වත්නි, ඒ සත්‍යයන්ට දැනෙනවා සීල තේජසේ බලවේගය පින්වත්නි. මනුස්සානම් පියෝති අමනුස්සානම් පියෝති දේවතාවා රක්කති බුදු පියාණන් වහන්සේ දේශනා කරා. නොපෙනෙන මනුස්සයන්ට අපේ ගැන දැනෙනවා. යහගුණ ඇති ඇත්තෙක් අනේ වාසනාව වේවා ප්‍රාර්ථනා කරනවා. දෙවියොන්ට පේනවා, දෙවියෝ ප්‍රාර්ථනා කරනවා. දියංගිස් ලෝකේ මිනිසුන්ට පේනවා යහගුණ, මිනිස්සු ප්‍රාර්ථනා කරනවා. ත්‍රිසංගත සත්තුන්ටත් දැනෙනවා අයිව. ඒ සත්තුන්ගෙන් හිරිහැර වෙන්නේ නැහැ පින්වත්නි. ඒකයි පින්වත්නි සැබෑ මෛත්‍රිය. එසේනම් ඔබ අනුන් සුවපත් වේවා මම සුවපත් වේවා කිව්වට කවදානම් සුවපත් වේද? ධර්මයක්, ගුණයක්, මෛත්‍රියක්, සීලයක් නැතුව. ඒවා බොරු දෙයක් බව ඔබට වැටෙනවා ඇත පින්වත්නි. එසේනම් ඔබත් සැබෑ හරි මෛත්‍රියක් කරගෙන අනුන්ට බය උපදවන්නේ නැතුව අභය දීලා සැබෑ මෛත්‍රිය උපදවා ගන්නට සිතට ගන්නා මින් ඊතා කාරුණිකව ඔබ සියලු දෙනාට, ඔබ සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා, ඔබ සියලු දෙනාට එසේ මෛත්‍රිය කරන්ට, සියලු සත්‍යයන් කෙරෙහි මෛත්‍රිය කරන්ට සිත් පහළ වේවා. සීලේ ගුණය තේජස වැඩේවා. සියලු දෙනාට සපත මුදාපත් වේවා. නිර්වාණ සම්පත්තිය උදාපත් වේවා. ittavataච අම්මේහි සම්බදම් පුඤ්ඤ සම්බදං සබ්බේ දේවා සබ්බේ භූතා සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාශට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං චිරං රක්ඛන්තු ධම්ම දේශනං චිරං රක්ඛන්තු බුද්ධ ශාවකං ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදම්මේන නොනාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ. ඔබ කවදාවත් ඔබෙන් ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ කියලා බොරු කියන ඒ බොරු කියලා ඇතිවෙන්නා වූ යම් කිසි කෙනෙකුට බයක් ඇති වෙනවා නම් ඒ බයත් ඔබෙන් දුර වෙලා යනවා. ඔබ කේලම් කියන්නේ කියවන්නේ නැහැ කියන්න දන්නවා නම්
ලෝකයේ මිනිස්සු ඒ මිනිසුන්ගේ අතරේ ඔබ ගැන තියෙන ඒ බය දුරු වෙනවා. ඔබ පරුස බස් කියන්නේ නැහැ කියන්න දන්නවා නම්, රාසින්වත් කියන්නේ නැහැ කියන්න දන්නවා නම්, කිසිම තැනකදී මිනිසුන්ගේ ඔබ ගැන තියෙන ඒ බය දුරු වෙනවා. ඔබ අනුන්ට මත්ද්‍රව්‍ය දෙන්නේ නැහැ, ඔබ බොන්නේ නැහැ කියන්න දන්නවා නම් ලෝකෙ මිනිස්සු. පින්වත්නි, අද ධර්ම දේශනාවේ දායකත්වය දරුවේ මහනුවර මහරෝහලේ සේවයේ නීතු වෛද්‍ය SCB තල්ගහගොඩ මහතා සහ එම මහතාගේ ස්වාමි භාර්යාව වන මහනුවර රෝහලේ සේවයේ වෛද්‍ය සේවයේ නීතු DR සිරෝමි තල්ගහගොඩ මහත්මිය සහ එම පවුලේ සියලු දෙනායි. පින්වත්නි, ධර්ම දානයේ දායකත්වය අනන්ත අපමානයි. ලෝකේ උතුම් දානය ධර්ම දානය. ධර්ම දානයක් කිරීමේ මහා ආනිසංස කල්ප 9ක් හිමි වෙන බව තථාගතයන් වහන්සේ දේශනා කරනවා. ලෝකයාට ඇසෙන්ට ලෝකයාගේ හිතසුව පිණිස අනුකම්පාවෙන් මේ ධර්ම දේශනා මාලාව මේ පින්වතුන් විසින් සංවිධානය කරන්නේ. ඒ වගේම මේ ලබාගත්තා පින් කුසල සම්භාරය ඒ පින්වතුන්ගේ දෙමව්පිය ඇතුළු වර්ග පරම්පරාවල සියල්ලන්ටම වේවා. මා හදු වැඩු මාගේ දෙමව්පියෝ දෙපළ ඇතුළු ගුරුවරු ඥාති මිත්‍ර ආදී ලෝකවාසී සියලු දෙනාට සංසාර භවකතරෙන් ඉතා ඉක්මනින් ඈතර වීමට මේ සියලු පින් සියලු දෙනාට හේතු වාසනාම වේවා. සාදු සාදු සාදු. සබ්බීතියෝ විවංජන්තු සම්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්දරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. යන්දුන් නිමිත්තං අවමංගලං ච යෝචාමනාකෝ සකුණස්ස සද්දෝ පාපං කෝදුසු පිනං අකන්තං බුද්ධානුභාවේන විනාශමින්තු. යන්දුන් නිමිත්තං අවමංගලං ච යෝචාමනාකෝ සකුණස්ස සද්දෝ පාපං කෝදුසු පිනං අකන්තං ධම්මානුභාවේන විනාශමින්තු. යන්දුන් නිමිත්තං අවමංගලං ච යෝචාමනාකෝ සකුණස්ස සද්දෝ පාපං කෝදුසු පිනං අකන්තං සංඝානුභාවේන විනාශමින්තු. නක්ඛතයක භූතානං පාපංගා නිවාරණ පරිත්‍යාසානුභාවේන හන්තු තේ සංඋපන්දවේ. ඒතේන සච්ච වංජේන සම්බ භය විනස්සතු සම්බ දුක්ඛ විනස්සතු. ඒතේන සච්ච වංජේන සම්බ රෝග විනස්සතු. ඒතේන සච්ච වංජේන සොත්ති තේයෝතු සම්බදා. ඒතේන සච්ච වංජේන පාසුතං රතනත්යං. ඉත්තාවතාච අම්මිහි සම්බදම් පුඤ්ඤ සම්බදං
සම්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා ittavataච අම්මේහි සම්බදම් පුඤ්ඤ සම්බදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා ittavataච අම්මේහි සම්බදම් පුඤ්ඤ සම්බදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ධම්ම දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු බුද්ධ ශාවකං සබ්බ පාපස්සේ අකරණං කුසලස්සේ උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධානුශාසනං දානං දදන්තු සද්දාය සීලං රක්칸තු සම්පදා භාවනා බීරතා උන්දෝ ගච්ඡන්තු දේවතා ගතා ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා උන්දු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා උන්දු ඥාතයෝ ඉදම්මේන නුනාතිනං හෝතු සුඛිතා උන්දු ඥාතයෝ සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං චයම් බලං අරහන්තානන්තතේ ජේන රක්ඛං බන්දාමි සබ්බසෝ සීලමන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං දුල්ලභේත මයාලබ්ධං පත්තිතුං වන්දි තුංවරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සත්තා සීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහං සාදු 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 මෙම ධර්ම දේශනාව සිදු කළ කුසල බලයෙන් පූජ්‍යපාද ධම්මා නන්ද හිමිපාණන් වහන්සේට ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ වී අමා මහ නිවනින් සැනසීම ලබා ගැනීමට මෙම පින හේතු වාසනා වේවායි එක සිතින්ම අප ප්‍රාර්ථනා කර සිටිමු. साधु साधु साधु।